ආයුබෝවන් රූරස YouTube channel එකට ඔයාලව ආදරයෙන් පිළිගන්නවා. අද මම ඔයාලට කියලා දෙන්න හිතුවේ බිත්තර ලොලිපොප් හදාගන්නේ කොහොමද කියලා. අපිට මේක ක්‍රම දෙකකට හදාගන්න පුළුවන්. බිත්තර ටිකක් වැඩිපුර ගෙන ආපු වෙලාවක ඔයාලට මේ ලොලිපොප් එක ක්‍රම දෙකටම උනත් හදලා ගෙදර අයත් එක්ක රස විඳින්න පුළුවන්. ඒ වගේම ගෙදරට අමුත්තන්න ආපු වෙලාවක උනත් මේ බිත්තර ලොලිපොප් එක හදලා ඔයාලගේ කෑම මේසේ ලස්සන වගේම රසවත් බවත් වැඩි කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට මගේ වීඩියෝ එක අවසාන වෙනකම් බලන්න කියලා ආරාධනා කරනවා. අවශ්‍ය ද්‍රව්‍ය පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ සඳහන් කරලා තියෙනවා. ඉතින් අපි හදලා බලමු නේද? අද මම මෙතන බිත්තර 4ක් තම්බලා අරගෙන තියෙනවා. ඔයාලට කැමති ප්‍රමාණයක් ගන්න පුළුවන්. අලග්‍රෑම් 500ක් තම්බලා අරගෙන තියෙනවා. ලොකු ලුණු ගෙඩියක් හීනියට කපාගෙන අරගෙන තියෙනවා. සුදු ලුණු බික් 3කුයි ඉඟුරු පොඩි කෑල්ලකුයි හීනියට කපාගෙන අරගෙන තියෙනවා. ඒ වගේම අවුමිරිස් කරල් 3ක් කරපිංචා ඉත්තක කොළ ටිකකුත් හීනියට කපාගෙන අරගෙන තියෙනවා. මිරිස් කුඩු තේ හැඳි 1යි, ගම් මිරිස් කුඩු තේ හැඳි භාගයයි, 3-5 කුඩු තේ හැඳි භාගයයි, කහ කුඩු තේ හැඳි කාලකුයි, කොත්තමල්ලි කුඩු තේ හැඳි භාගයකුයි අරගෙන තියෙනවා. ඔයාලට කොත්තමල්ලි කුඩු අවශ්‍යම නැහැ. ඔයාලා ගාව තියෙනවා නම් දාගන්න. ලුණු කුඩු තේ හැඳි එකකුත් අරගෙන තියෙනවා. යෝගට් ගත්තාම අපිට මෙන්න මේ වගේ ලී හැඳි හම්බ වෙනවනේ. ඉතින් මේ වගේ යෝගට් කනවට වැඩිය මම නම් මේ වගේ කෑම ಜಾති හදද්දි ප්‍රයෝජනෙට ගන්නවා. ඔයාලට මේ වගේ හැඳි නැත්තම් සුපර් මාකට් වල තියෙනවා අයිස්ක්‍රීම් ස්ටික්. ඒවා ගන්නත් පුළුවන්. දැන් අපි බලමුකෝ කොහොමද මේක හදාගන්නේ කියලා. මුලින්ම අපි තඹගත්ත අල ටික හොඳින් පොඩි කරගන්න ඕන. ඔයාලට මම මුලින්ම කිව්වනේ මේ බිත්තර ලොලිපොප් එක ක්‍රම දෙකකට මම හදන විදිය කියලා දෙනවා කියලා. ඉතින් දෙකටම අවශ්‍ය ප්‍රමාණයට තමයි මම මේ අල ටික තඹගත්තේ. මේ බලන්න මෙන්න මේ ගානට පොඩි කරගන්න ඕන. ඊළඟට මම භාජනයක් ලිපේ තියලා ඒකට තෙල් ටිකක් දාගන්නවා. තෙල් ටික රත් වෙනකොට ඉඟුරු සුදු ලුණු ටික දාගන්නවා. ඊළඟට මේ ටික චුට්ටක් කලවම් කරගන්න ඕන. දැන් මම ලුණු ටිකක් දාගත්තා. දැන් අපි මේ ටික හොඳට කලවම් කරගමු. ඊළඟට කපාගත්ත කරපිංචා දාගන්නවා. දැන් අවු මිරිසුත් දාගන්නවා. ආයි අපි මේ ටික හොඳට කලවම් කරගමු. ඔන්න මම මිරිස් කුඩු දාගත්තා. ගම් මිරිස් කුඩු, තුන පහ කුඩු, කොත්තමල්ලි කුඩු ටිකක් දාගත්තා. කහ කුඩු ටිකක් දාගන්නවා. ලුණු තේ හැන්දකුත් මේකට දාගන්නවා. ඔයාලා මේවා ඔයාලගේ රස අනුව දාගන්න. දැන් මේ ටික හොඳට අපි ආයෙම කලවම් කරගමු. ඊළඟට මම තම්බල පොඩි කරගත්ත අල ටිකත් එකතු කරගත්තා. දැන් මේ අල ලුණු ටික අපි හොඳට කලවම් කරගමු.
දැන් අල මිශ්‍රණය හදාගෙන ඉවරයි. ඊළඟට අපි බලමුකෝ තඹගත්ත බිත්තර වලට මොකද කරන්න කියලා. මේ බලන්න. දැන් තඹගත්ත බිත්තරයක් අරගෙන මෙන්න මේ විදිහට වටේට කපා ගන්න ඕන. ඔයාලට පේනව නේද? වටේටම ඒක පීයකින් කපා ගන්න ඕන. ඔන්න බලන්නකො මම තව එකක් කපලා පෙන්නන්නම්. ඔයාලා ගන්න බිත්තර ටික මේ විදිහට කපා ගන්න. ඔන්න බලන්නකො වටේට කපාගත්ත බිත්තරයට මෙන්න මේ විදිහට ස්ටික් එකක් අරගෙන සම්බන්ධ කරගන්න ඕන. මේ බලන්න. මෙන්න මෙහෙම සම්බන්ධ කරගන්නවා මම. දැන් පේනව නේද? හරියට ලොලිපොප් එක වගේ. තව එකක් මම ඔයාලට පෙන්නන්නම්කෝ. මේක මම ඔයාලට අද හදාගන්න කියලා දෙන ක්‍රම දෙකෙන් පළවෙනි ක්‍රමේ. දැන් අපි බලමුකෝ මොකද කරන්න කියලා. දැන් අර අපි හදාගත්ත අල මිශ්‍රණය ටිකක් මේ විදිහට අරගෙන බෝලයක් හදාගන්න ඕන. ඊළඟට අනිත් අත උඩින් තියලා ඒක පැතලි කරගන්නවා. ඊළඟට බිත්තරයක් අරගෙන ඒක වටේට කවර් කරගන්න ඕන. මේ බලන්න බිත්තරය හොඳට අල මිශ්‍රණයෙන් වටේ කවර් කරගන්න ඕන. මේ බලන්න මෙන්න මේ විදිහට හදාගන්න ඕන. මම දැන් ඔයාලට තව එකක් හදලා පෙන්නන්නම්කෝ. ඔන්න හොඳට බලා ගන්න. මේ බලන්න මෙන්න මේක තමයි පළවෙනි ක්‍රමය. මම ඔයාලට කිව්වනේ ක්‍රම දෙකකට බිත්තර ලොලිපොප් හදාගන්න විදිය කියලා දෙනවා කියලා. ඉතින් දැන් අපි බලමු දෙවෙනි ක්‍රමයට කොහොමද බිත්තර ලොලිපොප් හදාගන්නේ කියලා. දැන් මම මේකට බිත්තර 3ක් ගත්තා. දැන් මේ බිත්තර ටික හොඳට පොඩි කරගන්න ඕන. මේ තියෙන්නේ අපි කලින් හදාගත්ත අල මිශ්‍රණය. මේක හදාගත්ත ක්‍රම දෙකටම ඇති වෙන විදිහටනේ. දැන් මේකට පොඩි කරගත්ත බිත්තර ටික එකතු කරගන්න ඕන. ඊළඟට බිත්තර අල මිශ්‍රණය හොඳට අපි කලවම් කරගමු. හැන්දෙන් කලවම් කරගන්නවට වැඩිය ලේසියෙන් මේ ටික අතින් කලවම් කරගන්න පුළුවන්. ඉතින් ඒ හින්දා මම මේ ටික දැන් හොඳට අතින් කලවම් කරගන්නවා. දැන් අපි බලමුකෝ ඊගාවට මොකද කරන්න කියලා. දැන් මේ විදිහට මිශ්‍රණයේ කොටසක් අරගෙන මේ වගේ බෝලයක් හදා ගන්නවා. මේ බලන්න මෙන්න මේ විදිහට ස්ටික් එකක් අරගෙන මේකට සම්බන්ධ කරගන්නවා. මේ බලන්න මෙන්න මේ විදිහට. මම ඔයාලට තව එකක් හදන විදිය පෙන්නන්නම්කෝ.
මේ බලන්න මේ තියෙන්නේ දෙවෙනි ක්‍රමේ. ඊළඟට අපිට අවශ්‍ය වෙනවා පාන් පිටි කෝප්ප එකක්. ලුණු තේ හැඳි භාගයක්. ඒ වගේම වතුර කෝප්ප එකක්. දැන් පාන් පිටි වලට ලුණු කුඩු දාගන්නවා. ඒක පොඩ්ඩක් කලවම් කරගන්නවා. ඊළඟට වතුර ටික ටික දාගෙන අපි මේ පිටි බැටර් එක හදාගමු. මට මේ පිටි බැටර් එක හදාගන්න පාන් පිටි කෝප්පෙට වතුර කෝප්පයක් ගියා. ඔයාලට වතුර ප්‍රමාණය අඩු වැඩි වෙන්න පුළුවන්. ඊළඟට හදාගත්ත බිත්තර ලොලිපොප් ටික පිටි මිශ්‍රණයේ ගිල්වලා පාන් කුඩු වල දවටලා ගන්න ඕන. මේ තියෙන තනි බිත්තරයෙන් හදාගත්ත බිත්තර ලොලිපොප් එක. මේ බලන්න මෙන්න මේ විදිහට හදා ගන්න ඕන. දැන් මේ තියෙන්නේ අපි දෙවෙනි ක්‍රමයට හදාගත්ත බිත්තර ලොලිපොප් එක. ඒකත් මේ විදිහට පිටි බැටර් එකේ ගිල්වලා පාන් කුඩු දවටලා මේ විදිහට හදා ගන්න ඕන. මේ තියෙන්නේ ක්‍රම දෙකටම මම හදාගත්ත බිත්තර ලොලිපොප් ටික. අපි දැන් මේක බෙදගමු. ඊළඟට මම භාජනයක් ලිපේ තියලා තෙල් ටිකක් දාගන්නවා. තෙල් ටික රත් වෙනකොට හදාගත්තු බිත්තර ටික මේ විදිහට දාගන්නවා. දැන් ඉතින් දෙපැත්ත පෙරලා රන්වන් පාට වෙනකම් මේ ටික බෙද ගන්න ඕන. මේ බලන්න මෙන්න මේ වගේ රන්වන් පාට වෙනකම් හොඳට අපි බෙද ගන්න ඕන. දැන් මේ ගානට ආවට පස්සේ මම මේක තෙලින් අයින් කරගන්නවා. මේ තියෙන්නේ මම හදාගත්ත බිත්තර ලොලිපොප්. මෙතන ක්‍රම දෙකටම හදාගත්ත ඒවා තියෙනවා. මේ තියෙන්නේ තනි බිත්තරෙන් මම හදාගත්ත ලොලිපොප් එක. අපි ඒක කපලා බලමුකෝ. මේ බලන්න. ඒක තියෙන්නේ මේ විදිහට. මේ තියෙන්නේ අපි බිත්තර පොඩි කරලා දෙවෙනි විදිහට හදාගත්ත බිත්තර ලොලිපොප් එක. දැන් අපි ඒකත් කපලා බලමුකෝ. මේ බලන්න. මේ දෙවෙනි ක්‍රමයට හදාගත්ත එක. ඉතින් මේ කොයි ක්‍රමයට හදාගත්තත් මේක හරිම රසයි. ඔයාලත් හදලා බලලා රස කොහොමද කියලා මට කමෙන්ට් එකකින් කියන්නකෝ. ඔයා මගේ channel එකට අලුතින් එකතු වුණ කෙනෙක් නම් මාව subscribe කරන්නත් අමතක කරන්න එපා. මගේ වීඩියෝ එක බලපු ඔයාලට ගොඩාක් ස්තුතියි. තවත් මේ වගේ වීඩියෝ එකකින් අපි නැවත හමු වෙමු.